ප්ලොට් එකක් තියෙනවා සාරිමි. මං කියවනේ අන්කොමන් විදියට හිතන අයට මේ ලස්සන ඔයාට ලස්සන සාරි එකක් මේ අයිබෝවන්. දැන් එකතු වෙලා ඉන්නේ ඔයගොල්ලන් 3014 වෙනි නිතිජය සාරි YouTube promotion එකට. මම කලින් 3013 දී ඔයගොල්ලන්ට ලස්සන සාරි ටිකක් දුන්නා. මේ වෙලාවෙත් මං හදන්නේ ඔයගොල්ලන්ට තවත් ලස්සනම ලස්සන මිල වැඩි සාරි ටිකක් පැය 48කට ප්‍රොමෝෂන් එකක් දෙන්න හදන්නේ. අපි බලමු සාරි ටික. මෙන්න මේක අංක 1 රුපියල් 3500ට දෙන ලස්සන සිල්ක් මැටීරියල් එකක්. ඔයාලට මේ බෝඩර් එකම 3500ට වඩා වටිනවා. මේ බෝඩර් එක 3500ට වඩා වටිනවා. ඒ වගේම මේ සාරි ෆැබ්‍රික් එක වටින ෆැබ්‍රික් එකක්. අපි ඔයාලට පෙන්නන්නම් සාරිය දිග ඇරලා. මෙන්න මෙහෙම මේ. කොහොමද සාරිය ක්වොලිටි එක? අන්කොමන් ගැන හිතන අන්කොමන් විදිහට හිතන අයට තමයි මේවා හරියන්නේ. හොඳේ. ට්‍රයි කරලා බලන්න කලර් ෂේඩින් එකක් යන්නේ. කලර් අන්කොමන් විදිහට හිතන අයට මේ ලස්සනම ලස්සන බෝඩර් එක තියෙන සුපිරි බෝඩර් එකක් තියෙන. සුපිරිම සුපිරි සාරි එකක්, සුපිරි බෝඩර් එකක්. ඔයාට සැටි මේ සිල්ක් මැටීරියල් එකක් මේ තියෙන්නේ. මුළු සාරිය පුරාම ඔයා කොස්ටියුම් එකක් හදාගන්න, සාරියක් හදාගන්න. මෙන්න ජැකට් එක. අපි ෂෝරූම් ප්‍රයිස් එක අපි නිකමට බලමු. 13500යි. ඔයාට රුපියල් 3500ට පැය 48ක ඔෆර් එකක් හම්බ වෙනවා. තව එකක්. අංක 2. මේ බලන්නකො මේ සාරි එකේ ලස්සන කලර් එක මේ ලස්සන එම්බ්‍රොයිඩර් එකක් මේ විදිහට මේ බලන්න ලස්සන සාරි එකක්. ෂොට් වෙනවා කලර් එක. කලර් එක ෂොට් වෙනවා. මේ විදිහට මැජෙන්ටා කලර් එකක් ෂොට් වෙනවා ඒ සාරි එකේ මේ. ඔයාට පේනවා ඇති නේ. රයිට්. මේ සාරියත් ඔයාට ලස්සන සාරි එකක් මේ විදිහට රුපියල් 3500යි. නියම මැටීරියල් එකක් තියෙන්නේ. ෂොට් වෙන ලස්සන මැටීරියල් එකක්. පිම්බෙන්නේ මුකුත් වෙන්නේ නෑ. බලන්න ෆ්ලීට්ස් වලටත් ඒ එම්බ්‍රොයිඩර් ඩිසයින් එක යනවා ඒ විදිහටම. ඉතින් මෙන්න ජැකට් එකත් එක්කම ෂෝරූම් ප්‍රයිස් එක 13500යි. මෙන්න ජැකට් එක, ජැකට් එකේ තත් වලට වර්ක් එක මේ විදිහට ලස්සනට අඳින්න පුළුවන්. පිම්බෙන්නේ මුකුත් නැති වෙන්න ලස්සන සාරි එකක් 3500යි. ඊට පස්සේ තවත් එකක් දෙනවා ලස්සන රතු සාරියක්. අංක 3. මේකත් මරු ෆැබ්‍රික් එක. ෂිෆෝන් එක හොඳ මැටීරියල් එකක්. මේ තියෙන්නේ බෝඩර් එක මේ විදිහට. මම මේ දෙන සාරි වලින් ඔයා කැමති වැඩක් කරගන්න. කර්ටන් වලට දැම්මත් කමක් නෑ. කර්ටන් වලට WhatsApp එකක් දාන්න. හරි? දැන් මට මෙතන පේන්නේ නෑ ඔයාට කමෙන්ට් කරන්න. චම්පිකා බොහොම ස්තුතියි. මෙන්න තියෙනවා තවත් ලස්සන සාරි එකක් රුපියල් 3500ට try කරලා බලන්න. try කරලා බලන්න කලර් ෂේඩින් එකක් යන්නේ. කලර් ෂේඩින් කියන්නේ බ්‍රෑන්ඩඩ් සාරි එකක්. කලර් ෂේඩින් එකක් යන්නේ මේ විදිහට. මේ දැන් ඔයාලා කලර් ෂේඩින් එක පේනවා ඇතිනේ. මේ ලයිට් නිකන් පින්ක් එකේ ඉඳලා ඩාර්ක් රෙඩ් එකට වෙනකන් කලර් ෂේඩින් එක යනවා. ඊට පස්සේ ඔයාට මේක හම්බ වෙනවා මෙන්න මේ ජැකට් එක. මෙන්න මේ විදිහට. මේ ජැකට් එකේ කොටස් මේ මෙන්න ජැකට් එකේ එක පළුවක්. මේ තියෙන ජැකට් එකේ අත්වලට මේවා. මේ අත් දෙක නෑ මොනවා අත් පිටිපස්සට අත්වලට ගොඩක් දේවල් තියෙනවා. මේක අර බ්‍රෑන්ඩඩ් සාරි එකක්. මේකේ මිල ඔයාට කිව්වොත් 12250යි. ලස්සන සාරි එක රුපියල් 3500. අපි දෙනවා. අංක 4. මෙන්න තව ලස්සන බෝඩර් එකක් එක්ක මෙන්න මේ වගේ බෝඩර් එකක්. මේ තියෙන්නේ මෙන්න ෆැබ්‍රික් එක. නියම මැටීරියල් එකක්. ඒකක් තියෙන්නේ නම් ඇවිල්ලා මොනවාද කියලා මට මේ වල මතක නෑ. මේකත් නිකන් අර ක්‍රේප් වගේ මැටීරියල් එකක් තමයි. බෝඩර් එක ලස්සනයි. සාරිය මේ විදිහට යනකොට ඔයාට එන්නේ ටූ ටෝන් එකක් එන්නේ මේකෙත් මේ. මේ ෆ්ලීට්ස් ටික බලන්නකෝ. ෆ්ලීට්ස් ටිකට එන එම්බ්‍රොයිඩර් එක දැක්කද? මේක ලස්සන ලෙහෙංගා එකක්. එහෙම නැත්තම් ලස්සන මොකක් හරි එකක් මහගන්න. අලුත් දැන් කැන්ඩියන් එකක් මේඩ් අප් කරගන්න. Facebook YouTube ඕගොල්ලන් ඔක්කොටම මේ තියෙන්නේ. දැක්කද? මේ විදිහට. ලස්සන ලයිනින් එකක් දාගත්තට පස්සේ මේකත් සුපිරිම සාරි එකක් තමයි. හරි. මෙන්න ජැකට් එක. ෂෝරූම් ප්‍රයිස් එක අපි බලමු නිකමට. 17900යි. ලස්සන සාරි එකක්. රුපියල් 3500යි. 4 අංක 5. තවත් අර සැටින් සිල්ක් වගේ රෙඩ් කලර් එකක්. ලස්සන රෙඩ් කලර් එකක්. කලර් ෂේඩින් එකක් ඒකෙත් යනවා. මෙන්න බෝඩර් එක. ලස්සන අන්කොමන් බෝඩර් එකක්. මේකත් කලර් ෂේඩින් එකක් යනවා සාරි එක 3500ට ඔයාට මේ බලන්න. ඒ කියන්නේ චූටි පැල්ලමක් ගෑවිලා තියෙනවා. බලන්න මේක ඉතින් අඩු කරන්නත් බැහැ. නමුත් ඒ පැල්ලම එහෙම පේන්නේ නෑ. ඔයා බලලා ගන්නකො. මේ තියෙන්නේ. දැක්කද සාරි කලර් ෂේඩින් එක බලන්නකො ලස්සන. ඔරෙන්ජ් ඇන්ඩ් රෙඩ් ෂේඩින් එකක් යන්නේ.. විශේෂයෙන් ඔයාට මෙන්න මේ ජැකට් පීස් එකේ වටිනාකම මේ අත්වලට ඔක්කොම මේ ඔක්කොම ජැකට් පීස් එක මේ ඔක්කොම ජැකට් එකට එන්නේ ඔයාට ෂෝරූම් ප්‍රයිස් එක රුපියල් 12750, රුපියල් 3500ට ඔයාට දෙනවා. ඊට පස්සේ අංක 6. අංක 6ට යනකොට ලස්සන පීච් කලර් එකක් නේ. මේක මොකද මේ ෂිමර් මැටීරියල් එක, ෂයින් එක පේනවනේ. මෙන්න ලස්සන බෝඩර් එකක් මේ විදියට. මේක බෝඩර් එක, මේක තමයි බෝඩර් එක. මේකත් ඩිසයින් එකක් තියෙනවා මේ විදියට සාරියේ. අපි දිග ඇරලම බලමු. මං පෙන්නන සාරි එන විදිය. අංක 6 මේ තියෙන්නේ දෙපැත්තෙන්ම බර ගානක සාරි අක්කා. කැන්ඩියන් එකක් අඳිනවට මෙහෙම අඳින්න පුළුවන් ඕන්න. ඔයාට ඊට වඩා හොඳයි මෙන්න මෙහෙම හදාගන්න එක. මේ තියෙන්නේ. මොකද එතකොට පොයි පල්ලුවක් වෙනම හැදෙනවා ලස්සනට මේ විදියට මේ. වැඩ්ඩෙක්ට තමයි වැඩ්ඩෙක් අරගෙන හදාගන්න ඕන, නැත්තම් හොඳ වැඩ්ඩෙක්ට දීලා නිර්මාණය කරගන්න. මේ එච්චර ලස්සන කලර් එකක්. හොඳ උස මහත ඇඟක් තියෙනවා නම් මේ විදියට ලස්සනට අඳින්න පුළුවන් ලස්සනම ලස්සන සාරි එකක් තමයි මේ දෙන්නේ මේ. පේනවනේ උඩින් යනවා මේ. ඔය තියෙන්නේ. ජැකට් එකත් මෙන්න ලස්සන ජැකට් එකක් ඔයාට. හරි සුපිරිම සුපිරි සාරි එකක් ඔයාට 15900ක ලස්සන සාරි එකක් රුපියල් 3500. අංක 7 WhatsApp එකක් දාගන්න ඩෙලිවරි ගාස්තුව රුපියල් 450 කිලෝ එකක් සඳහා වැඩි වෙන කිලෝ එකට රුපියල් 100ක අතිරේක ගාස්තුවක් එකතු වෙනවා. මොකද මේ සාරි සමහර ඒවා පොඩ්ඩක් බර වෙන්න පුළුවන්. ඔයාට තියෙන්නේ නම ලිපිනේ දුරකථන අංක දෙකක් දාලා මෙන්න මේ අංකයට, මේ තිරේ දිස්වන අංකයට WhatsApp එකක් දාන්න. වීඩියෝ එක එඩිට් කරලා නේ දාන්නේ. ලයිව් එකක් යන්නේ Facebook එකේ විතරයි යා. රයිට්. මෙන්න තව ලස්සනම ලස්සන පාටක් නිකන් මෙරුන් කලර් එකක්. ලස්සන සාරි එකක්. මාර වෙනස්. වෙනස් විදිහට අඳින්න අපේ කාන්තාව හරි ආසයි. සමහර කාන්තාව හරිම ආසයි හැමෝම අඳින එකක් වගේ එකක් අඳින්න. කොපි කරන්නත් ආසයි. වෙනස් විදිහට අඳින්නත් ආසයි. කොපි කරන කට්ටිය වෙනස් විදිහට අඳින්න ආස නැහැ. මේ බලන්නකො මේකේ ප්ලීට්ස් ටික. රත් දෙයියනේ මෙන්න බලන්න. මේ බලන්න මේ විදිහේ ෆැබ්‍රික් එකක් නේ. මේ බෝඩර් එක මෙහෙම එලා මෙහෙම ෆැබ්‍රික් එකක් ඔයාලට හම්බ වෙයිද කොහෙන් හරි මෙච්චර ලස්සන වර්ක් එකක් තියෙන. කීයයි කියලා හිතන් ඉන්න සාරි. වර්තමානයේ මේ වගේ සාරියක් ගෙනාවොත් එහෙම රුපියල් 25000ක් 30000ක් වෙනවා. ඔයාට මම මේ දෙන්නේ මගේ ළඟ ලොකු අපේ ෂොප් කීපයක් තිබ්බ නිසා අපි ළඟ ලොකු ලොට් එකක් තියෙනවා සාරි මේ. මං කියවනේ කල් ඉකුත් වෙන්නේ නැති සාරි. අඳින කෙනා අනුව තමයි හැමදේම වෙනස් වෙන්නේ. අඳින කෙනා ලස්සන ගෑල් ළමෙක් නම්, ගෑල් ළමෙක් විතරක් නෙමෙයි ලස්සන කාන්තාවක් නම් මේ වගේ සාරි එකක් සුපිරියට මේ කලර් ෂේඩින් ඔක්කොම ගිහිල්ලා බලන්න මේ වර්ක් එක කැන්ඩියන් හදාගන්න මොන හරි වැඩක් ගන්න මේ 3500ට නිකන් වගේ. නිකන් වගේ. නිකන් කියන්නේ උපරිම නිකන් මේ. මේ බලන්න මෙන්න මේ ටික මෙන්න මෙහෙම එන්නේ මේ. වෙඩින් එකට ඇඳන් ගියාම කට්ටියම හොල්මන්. යකෝ මේකේ කොහෙන්ද මේ සාරි හොයාගෙන තියෙන්නේ? මේ වගේ සාරි දැන් වෙළඳ පොලේ ගන්නත් නෑනේ කියලා කියයි මේ. මෙන්න තියෙනවා සාරිය මේ ජැකට් එක. ඒ තරම් වටින සමහර ඒවා බ්‍රෑන්ඩඩ් සාරි 18900යි මෙන්න ඔයාට රුපියල් 3500ට හම්බ වෙනවා. ඊට පස්සේ අංක 8. දැන් ඉතින් දුවගෙන එන්න එපා මේවා ගන්න. මේවා ඉක්මනට ඉවර වෙනවා. ඒ වීඩියෝ බලන්න, ෂොප් එකට ඇවිල්ලා සාරිස් ගන්න. තව සාරි තියෙනවා මේ. ගෝල්ඩ් කලර් එකයි ලස්සන බෝඩර් එකක් මේ විදිහට. ඒ වගේම මේ ඩොට් ඩොට් ඩිසයින් එකක් බලන්න හොඳට. ඊට පස්සේ මේ වගේ ලස්සන ෆැබ්‍රික් එකක් එකතු කරලා මේ සාරියත් ඔයාලට කැන්ඩියන් අඳිනවා නම් මෙහෙම එකක් හදාගන්න. මොන හරි කරගන්න. කැමති දෙයක් කරගන්න 3500ට දෙන්නේ. පැය 48යි හැමදාම බලාපොරොත්තු වෙන්න එපා. එහෙම හැමදාම දෙන්න සාරි නෑ මේවල. මේ තියෙන්නේ. මේ ටික ඉවර වුණාම ආයි 20 30,000 සාරි තමයි වැඩිපුරම දැන් එන්නේ. මේ තියෙන්නේ මෙන්න ජැකට් එක ලස්සනම ලස්සන සාරි එක 3500යි. අංක 9 මෙන්න තවත් සිම්පල් සාරි එකක්. කලර් ෂේඩින් හොඳ මැටීරියල් එකක්, ක්‍රේප් මැටීරියල් එකකින් ලස්සනම ලස්සන මේ විදියට බෝඩර් එකක්. මේ තියෙන්නේ. හරි. මේක කලර් ෂේඩින් මේ සාරියේ පාට මාරු වෙන්නේ බෝඩර් එක මොකකින්වත් මොකකින්වත් නෙමෙයි සාරියෙන්ම තමයි මාරු වෙන්නේ. මේ බරත් නැති සාරි එක. මේ කලර් ෂේඩින් එක බලන්න. මේ බලන්නකෝ ජැකට් එක මේ විදියට. 3500ට වඩා මේ වගේ ජැකට් එකක් ගන්නත් බෑ. හොඳේ. මේවා නියමටම මහගත්තා නම් ආයේ සුපිරි ජැකට් එකක් තමයි. කලර් ෂේඩින් එකත් ලස්සනට යනවා බලන්න. ප්ලීට්ස් වලට එනකොට මේ විදියට මේ කලර් ෂේඩින් එක බලන්න. මේ ඔරෙන්ජ් පින්ක් වෙනවා. පින්ක් වෙනවා මේ. ඊට පස්සේ රෙඩ් තියෙනවා. මෙන්න මෙහෙම ඇන්දහම මේ දැක්කද? ලස්සනයි නේ. හරි ලස්සන ජැකට් එකකුත් එක්ක රුපියල් 3500යි. 9 අංක 10 අවසාන අංකය ලොතරැයිය අවසාන අංකය. අවසාන අංකය අංක 10 මෙන්න. ජයග්‍රාහී අංකය මෙන්න බලන්න ලස්සන සාරි එකක්. තවත් රෙඩ් කලර් සාරි වලට ආස කරන කාන්තාවකට පල්ලුවකුත් තියෙනවා කැන්ඩියෙන් අඳිනවා නම් ලස්සනට. සාරිය පෙනුමැති බෝඩර් එකක්, පෙනුමැති බෝඩර් එකක් සමග මේ ලස්සන පෙනුමක් බෝඩර් එකේ. පේනවනේ ලස්සන පෙනුමක් බෝඩර් එකේ මේ නියම මෙටීරියල්. ආයි සුපිරි මෙටීරියල් ගෙනල්ලා බලන්න, ගෙනල්ලා බලන්න. රුපියල් 3500යි ෂෝරූම් ප්‍රයිස් එක. මෙන්න පාට 3500ට ලස්සනම ලස්සන බෝඩර් එකක් තියෙන මේ සාරියටම තමයි බෝඩර් එක කරලා තියෙන්නේ. හරි, එහෙනම් ලස්සන සාරි තව 10ක් අපි බැලුවා. ඉක්මන් කරන්න, පොඩි වෙලාවකට හම්බ වෙන අවස්ථාවක්. මැසේජ් එකක් දාගන්න. ඩෙලිවරි ගාස්තුව 450යි. එන්න අපේ ෂොප් එක පැත්තට ඇවිල්ලා නේ ඇඹුල් දිනේ දෙන්න සාරි ගන්න, ඇඳුම් ගන්න. මැප්ස් වලට ගිහලා Google එකේ ෆෝන් එකේ තියෙන මැප්ස් වලට ගිහලා නිති ජයසාරි කියලා සර්ච් කරලා ලොකේෂන් එක බලා ගන්න. එහෙනම් අපි තවත් ලස්සන වීඩියෝ එකක් එක්ක හම්බ වෙමු..